වෙල්කම් ෆ්‍රෙන්ඩ්ස් කොටස් වෙළඳපොළ ආයෝජනය සම්බන්ධයෙන් මුල සිට අගට ඔබට පැහැදිලි කරන වීඩියෝ මාලාවේ 12 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔබ එකතු වෙලා ඉන්නේ. අපි මේ වෙනකොට කොටස් වෙළඳපොළේ ආයෝජක විදියට කොටස් වෙළඳපොළේ ගනුදෙනු කිරීම සඳහා අවශ්‍ය සියලුම මූලික දැනුම පහුගිය වීඩියෝ 11න් අපි ඔබට ලබා දීලා තියෙනවා. අපි අද කතා කරන්නේ අපි මේ තාක් කතා කරපු දැනුම පාවිච්චි කරලා කොටස් වෙළඳපොළ ඇතුලේ හොඳ පෝර්ට්ෆෝලියෝ එකක් හදාගන්නේ කොහොමද කියන එක. මම මේ වීඩියෝ සීරීස් එක ගේන කොටස් වෙළඳපොළේ මම ලබාගත් අත්දැකීම කොටස් වෙළඳපොළට අලුතෙන් ඇවිල්ලා ඉන්න අයත් එක්ක ෂෙයා කරගන්න. මම මේ වීඩියෝ සීරීස් එක ඇතුලේ කිසිම ෂෙයාර් එකක් ප්‍රොමෝට් කරන්නේ නැහැ, බයි කරන්න හෝ සෙල් කරන්න කියලා. ඒ නිසා ඔබගේ own රිසර්ච් කරලා අපි කතා කරන දැනුමත් එක්ක අදාළ ආයෝජන තීරණ ගන්න. මම මේ වීඩියෝ සීරීස් එක ඇතුලේ කිසිම ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිස් එකක් ඔබට අරගෙන එන්නේ නැහැ. වොරන් බෆට් කියලා තියෙන්නේ do not put all your eggs in one basket. ඒ කියන්නේ අපි එකතු කරගත්ත eggs ටික ඔක්කොම එකම basket එකකට දැම්මොත් මේ basket එකට damage එකක් වුණොත් අපේ eggs ටික ඔක්කොම විනාශ වෙලා යනවා. මෙතෙන්දී ඔහු කියන්නේ අපි අමාරුවෙන් ඉතුරු කරගත් සියලුම මුදල් එකම source එකක invest කරන්න එපා කියන එක. දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් අපි හම්බ කරන මුදල් ටික ඔක්කොම එකතු කරලා වැඩියෙන් පොලිය දෙන තැනකට ගිහිල්ලා FD එකක් දානවා. එතකොට ඒ සමාගම කඩාගෙන ඉන්නොත් අපි සම්පූර්ණ මුදලම අපිට නැති වෙනවා. ඊට අමතරව අපි එකතු කරගත්ත සම්පූර්ණ මුදලම එකතු කරලා යම්කිසි බිස්නස් එකක ඉන්වෙස්ට් කරොත් ඒ බිස්නස් එක කඩාගෙන ඉන්නොත් අපේ සම්පූර්ණ මුදලම විනාශ වෙලා යනවා. එතකොට ඔහු මෙතන කියන්නේ ඒ අපි අමාරුවෙන් ඉතුරු කරගත් සම්පූර්ණ මුදල එකම ඉන්වෙස්ට්මන්ට් සෝර්ස් එකකට දාන්න එපා කියන එක. අපිට අපේ මුදල් සෝර්සස් කිහිපයක ඉන්වෙස්ට් කරන්න පුළුවන්. අපිට ෂෙයා මාකට් එකේ ඉන්වෙස්ට් කරන්න පුළුවන්, ප්‍රොපර්ටිස් වල ඉන්වෙස්ට් කරන්න පුළුවන්, කෑෂ් විදියට තව ටිකක් තියාගන්න පුළුවන්, නැත්නම් රිටයර්මන්ට් ප්ලෑන් එකකට ඉන්වෙස්ට් කරන්න පුළුවන්. මේ විදියට අපිට සෝර්සස් කිහිපයක අපේ මුදල් ඉන්වෙස්ට් කිරීම තුළින් අපිට අර එක සෝර්ස් එක ඉන්වෙස්ට් කරලා අපිට ලැබෙන තියෙන රිස්ක් එක අපිට ස්ප්‍රෙඩ් කරන්න පුළුවන්. එතකොට මේන් එක සෝර්ස් එකක් කඩාගෙන වැටුනොත් අපිට අනිත් සෝර්සස් වලින් යම්කිසි ඉන්කම් එකක් එනවා. එතකොට අර ලොස් එක අපිට ඒ හරහා රිකවර් කර ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මේ කතාව ෂෙයා මාකට් එකට අදාළ කරගත්තොත් වොරන් බෆට්ගේ පෝර්ට්ෆෝලියෝ එකත් එක්ක අපිට ඒක පැහැදිලිව සාකච්ඡා කරන්න පුළුවන්. දැන් මම මෙතන දක්වලා තියෙන වොරන් බෆට්ගේ පෝර්ට්ෆෝලියෝ එක. එතකොට ඔහු 125කට ආසන්න ප්‍රමාණයක් ඔහු ඉන්වෙස්ට් කරලා තියෙන Apple සමාගම. එතකොට ඔහුගේ පෝර්ට්ෆෝලියෝ ගත්තොත් ඔහු මොබයිල් ෆෝන් සෙක්ටර් එකේ ඊට අමතරව ඔන්ලයින් පේමන්ට් ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් සෙක්ටර් එකේ ඊට අමතරව බැංක්ස් වල ඊට පස්සේ ප්‍රොඩක්ෂන් කොකාකෝලා එකේ ඒ විදියට ආයතන කිහිපයක සෙක්ටර්ස් කිහිපයක ඉන්වෙස්ට් කරලා තිනවා. අපි කියමු දැන් ඔහුට මේ මොබයිල් ෆෝන් කියන ඉන්ඩස්ට්‍රි එක කඩාගෙන වැටුණා. ඔහුට මේ බැංක් කියන ඉන්ඩස්ට්‍රි එක තියෙනවා. මේ ප්‍රොඩක්ෂන් කියන ඉන්ඩස්ට්‍රි එක තියෙනවා. ඊට අමතරව ඔන්ලයින් පේමන්ට් කරන ටූල්ස් අදාළ ඉන්ඩස්ට්‍රි එක තියෙනවා. එතකොට එක ඉන්ඩස්ට්‍රි එකක් කඩාගෙන යනකොට ඔහුට අනිත් ඉන්ඩස්ට්‍රීස් වලින් යම්කිසි කවර් අප් එකක් ලැබෙනවා. දැන් ඔහුගේ පෝර්ට්ෆෝලියෝ එකේ වැඩි ප්‍රමාණයක් රිප්‍රසන්ට් කරන්නේ Apple සමාගම. එතකොට අපිට පැහැදිලිව හිතා ගන්න පුළුවන් ඔහුට ඉහළ රිටර්න් එකක් දෙන්නේ Apple සමාගම හරහා කියලා. එතකොට වොරන් බෆට් මේ ඉහළ රිටර්න් එකක් දෙන්නේ Apple සමාගම නිසා ඔහු සියලුම මුදල් ඇවිල්ලා මේ Apple සමාගමේ ඉන්වෙස්ට් කරොත් කවදක හරි ඔහු මේ Apple සමාගම කඩාගෙන යනකොට වොරන් බෆට් බංකොලොත් වෙනවා. එතකොට ඔහු කරලා තියෙන්නේ පූර්ණ මුදලම එක සමාගමක ආයෝජනය කරන්නේ නැතුව ඒ වැඩි ප්‍රතිලාභයක් ලැබෙන අංශයේ වැඩියෙන් මුදලක් ඉන්වෙස්ට් කරලා අනිත් මුදල් ප්‍රමාණය වෙන වෙන ඉන්ඩස්ට්‍රි වල විවිධ ඉන්ඩස්ට්‍රි වල ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඒකට බැංකින් සෙක්ටර් එක කඩාගෙන වැටුනොත් ඔහුට අනිත් සෙක්ටර් වලින් මේ ලොස් එක රිකවර් කරගන්න පුළුවන්. අපිට ඒ විදිහට තමයි අපේ පෝර්ට්ෆෝලියෝ එක ඩිසයින් කරගන්න පුළුවන්. අපේ සියලුම මුදල් ගෙනහිල්ලා කොටස් වෙළඳපොලේ එක සමාගමක නැත්නම් එකම ඉන්ඩස්ට්‍රි එක ආයෝජනය කරන්නේ නැතුව අපි කියමු අපේ සම්පූර්ණ මුදලම ගිහිල්ලා බැංකින් සෙක්ටර් එකේ දානවා. ඒකට බැංකින් සෙක්ටර් එක කඩාගෙන වැටුනොත් අපේ ඉන්වෙස්ට්මන්ට් එක ෆේල් වෙන්න පුළුවන්. නැත්නම් අපේ සම්පූර්ණ මුදලම ගිහිල්ලා හොටෙල් සෙක්ටර් එකේ දැම්මොත් මේ වගේ ප්‍රශ්නයක් කොවිඩ් වගේ ප්‍රශ්නයක් આવුත් නැත්නම් ඊස්ට් ඇටැක් එකක් වගේ આવුත් අපේ සම්පූර්ණ ඉන්වෙස්ට්මන්ට් එක ෆේල් වෙන්න පුළුවන්. එතකොට අපි කරන්න ඕනේ අපේ සම්පූර්ණ මුදල එකම ආයතනයක හෝ එකම සෙක්ටර් එක එකම ඉන්ඩස්ට්‍රි එකක ඉන්වෙස්ට් කරන්නේ නැතුව ඉන්ඩස්ට්‍රීස් කිහිපයක ආයතන කිහිපයක අපේ මුදල් ඉන්වෙස්ට් කරන එක. මම ඊළඟට ගෙනාවේ චමත් පලිහපිටිය තමන්ගේ ඉන්වෙස්ට්මන්ට් පෝර්ට්ෆෝලියෝ කොහොමද ඩිසයින් කරලා තියෙන්නේ කියලා. චමත් පලිහපිටිය ගොඩ දෙනෙක් දන්නේ නැහැ. ඔහු ගැන ඔහු ශ්‍රී ලංකාවේ ඉපදිලා කැනඩාවට ගිහිල්ලා කැනඩාව හරහා ඇමරිකාවට සංක්‍රමණය වෙච්ච ශ්‍රී ලාංකිකයෙක්. බොහෝ දෙනෙක් කියන්නේ next වොරන් බෆට් චමත් පලිහපිටිය තමයි ඊළඟ වොරන් බෆට් වෙන්නේ කියලා. එතකොට චමත් පලිහපිටිය ඇවිල්ලා තරුණ කෙනෙක්. එතකොට එයාගේ thinking එක අපේ thinking එකත් එක්ක match වෙනවා. එතකොට ඔහුගේ investment ideas අපේ investment ideas එක ගොඩක් match වෙනවා. එතකොට අපිට raw model එකක් විදිහට චමත් පලිහපිටිය ගන්න පුළුවන් share market එකේ investment එක සම්බන්ධයෙන්. එතකොට ඔහුගේ portfolio එක design කරලා තියෙන විවිධාකාරයෙන්. දැන් ඔහු bitcoins වල යම්කිසි ප්‍රමාණයක් invest කරලා තියෙනවා Tesla එකේ, Amazon එකේ, ඊට අමතරව මේ real estate industry එකේ company කිහිපයක. එතකොට මේ bitcoin කියන එක ඔහු invest කරන්නේ 2012
එක කොයින් එකක් ඩොලස් 200 දැන් ඩොලස් 40000. ඒ කියන්නේ 20000 times වලින් මේකේ එයාගේ net worth එක වැඩි වෙලා තියෙනවා. එහෙම වුණා කියලා එයා මේකේ අති ප්‍රාමාණික රිටර්න් එකක් දුන්න කියලා එයා සල්ලි ඔක්කොම ගෙනල්ලා මේ බිට්කොයින් එකේ දාලා නැහැ. අන්න ඒක තමයි අපි පෝර්ට්ෆෝලියෝ එකක් හැදීමේ වටිනාකම. අපිට අති විශාල රිටර්න් එකක් හම්බුණත් ඔහු මේ සල්ලි ටික ඔක්කොම ගෙනල්ලා බිට්කොයින් එකේ දැම්මොත් බිට්කොයින් එක කවද කොයි වෙලාවක හරි කඩාගෙනටොත් මෙයා සම්පූර්ණයෙන්ම ෆේල් වෙනවා. එතකොට අති ප්‍රාමාණික ලාභයක් ලැබුණත් ඔහු ඒකේ විතරක් ඉන්වෙස්ට් කරලා නැහැ. ඒ වගේ ඩයිවර්සිෆයි කරලා තියෙනවා ඔහුගේ ඉන්වෙස්ට්මන්ට් එක. එතකොට අපි කරන්න ඕනේ අපේ සල්ලි ටික ඔක්කොම ගෙනහිල්ලා ඉහළ ප්‍රතිලාභයක් තියෙන එකම තැනක ආයෝජනය කරන එක නෙමෙයි විවිධ සෙක්ටර්ස් වල අපේ මුදල් ටික ආරක්ෂා කරගන්න ආකාරයට ඉන්වෙස්ට් කරන එක. දැන් චමත් පලියපිටිගේ තවත් විශේෂ දෙයක් තමයි ඔහු තිශය රිස්කි ඉන්ඩස්ට්‍රි වල තමයි ඉන්වෙස්ට් කරන්නේ. ඒකත් ඉන්වෙස්ට් කරන්නේ මුලම කාලේ. දැන් බිට්කොයින් එක රුපියල් ඩොලර්ස් 200 තමයි ඔහු ඉන්වෙස්ට් කරන්නේ. එතකොට කවුරුවත් ඒ ගැන හිතන්නේ නැති කාලයක්. ඊට පස්සේ ටෙස්ලා එකෙත් එහෙමයි. ටෙස්ලා එක මෙච්චර ග්‍රෝ වෙයි කියලා කවුරුවත් හිතන්නේ නැති කාලයක තමයි ඔහු ටෙස්ලා එකේ ගිහිල්ලා ඉන්වෙස්ට් කරලා තියෙන්නේ. Amazon එකෙත් එහෙමයි. දැන් අලුතෙන් යන රියල් එස්ටේට් ඉන්වෙස්ට්මන්ට් උත් එයා එහෙම තමයි. එයාගේ ඉන්වෙස්ට්මන්ට් පැටර්න් එක තියෙන්නේ එයා කම්පැනි එකක් තෝරගෙන අවුරුදු 10කට එහා 15කට එහා කම්පැනියේ තත්ත්වය මොකක්ද කියන එක තමයි ඔහු ගොඩක් වෙලාවට ඇනලයිස් කරන්නේ. ඒ කියන්නේ තව අවුරුදු 10කට 15කට එහා පැත්තේ ලෝකයේ ට්‍රෙන්ඩ් එක මොකක්ද කියන එකත් එක්ක තමයි ඔහු ඉන්වෙස්ට් කරන්න යන්නේ. දැන් අපේ කොටස් වෙළඳ පොලේ පෝර්ට්ෆෝලියෝ එක කොහොමද ඩිසයින් කරගන්නේ කියන එක ගැන කතා කරද්දී අපිට අපේ ඉන්වෙස්ට්මන්ට් සෙක්ටර්ස් කිහිපයක ඉන්වෙස්ට් කරන්න පුළුවන්. මොකද එක සෙක්ටර් එකක් කඩාගෙන වැටුනොත් අනිත් සෙක්ටර්ස් වලින් ඒ ලොස් එක රිකවර් කරගන්න පුළුවන්. අපිට අඩුම රිස්ක් එකක් තියෙන බෑන්කින් සෙක්ටර් එකේ ඉන්වෙස්ට් කරන්න පුළුවන්. ඒ වගේම ටුවරිසම් හොටෙල් සෙක්ටර් එකේ ඉන්වෙස්ට් කරන්න පුළුවන්. මොකද හොඳ growth එකක් තියෙන හොඳ ෆියුචර් එකක් තියෙන සෙක්ටර් එකක්. එතකොට අතිශය ශීඝ්‍ර ලෙස වර්ධනය වෙයි කියලා ගොඩක් අය බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව අපේ පෝර්ට්ෆෝලියෝ එක ඉන්ෂුරන්ස් සෙක්ටර් එකේ නැත්නම් ඩයිවර්සිෆයිඩ් ෆයිනෑන්ෂියල් සෙක්ටර් එකේ කොටසක් අපිට ආයෝජනය කරන්න පුළුවන්. ඊට අමතරව මේ කන්සියුමර් ඩියුරබල්ස් වල කන්සියුමර් ප්‍රොඩක්ෂන් කරන ආයතනවල අපේ මුදල් ඉන්වෙස්ට් කරන්න පුළුවන්. මේ වගේ අපේ පෝර්ට්ෆෝලියෝ එක ඩයිවර්සිෆයි කරන්න. ඒ කියන්නේ සෙක්ටර්ස් කිහිපයක අපි ඉන්වෙස්ට් කරාම අපිට අර එන රිස්ක් එක යම්කිසි සෙක්ටර් එකක් කඩාගෙනටොත් අපේ රිස්ක් එක කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ අද වීඩියෝ එකේ අතිශය වැදගත් කොටසට මම එන්නේ. දැන් හොඳ පෝර්ට්ෆෝලියෝ එකක් හදාගන්නේ කොහොමද කියන එක තමයි සාකච්ඡා කරන්නේ. මම දැන් මෙතන මේ වීඩියෝ එක සඳහාම බැංකින් සෙක්ටර් එක ඇනලයිස් කරා. එතකොට මේ විදිහට අපි ඉන්ට්‍රස්ට් එකක් තියෙන සෙක්ටර්ස් මේ විදිහට ඇනලයිස් කරගන්නවා. දැන් බැංකින් සෙක්ටර් එකට ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. බැංකින් සෙක්ටර් එකේ මේජර් කම්පැනිස් ටික ඇනලයිස් කරගන්නවා. ඊට පස්සේ හොටෙල් සෙක්ටර් එකේ මේජර් කම්පැනිස් ටික ඇනලයිස් කරගන්නවා. ඊට පස්සේ ඔබට අයිඩියා එකක් තියෙනවා ඉන්ෂුරන්ස් සෙක්ටර් එකේ ඒකේ මේජර් කම්පැනිස් ටික ඇනලයිස් කරගන්න ඕන. මේ ආකාරයට ඇනලයිස් කරගෙන අපිට මේ එක එක සෙක්ටර් එකෙන් හොඳම කම්පැනි කීපයක් තෝරගෙන මේ හැම සෙක්ටර් එකටම කම්පැනියක් දෙකක් තෝරගෙන අපේ මුදල ඉන්වෙස්ට් කරන්න පුළුවන්. දැන් මම බැංකින් සෙක්ටර් එක ඇනලයිස් කරන්න යන්නේ. මේ මේජර් බැංක්ස් 12ක් අරගෙන තියෙනවා. ඒකේ ඩීටේල්ස් ටිකත් එක්ක. එතකොට මෙතන ලේටස්ට් ප්‍රයිස් එක තියෙනවා. net asset value එක. අපි මේ හැමදේම සාකච්ඡා කළාද net asset value, net asset price to net asset value, earning per share, price earning ratio, dividend to price, ඊට පස්සේ beta value එක. මේ හැමදේම අපි පහුගිය වීඩියෝ මාලාවේ සාකච්ඡා කරලා තිනවා. එතකොට මේ විදිහට අපිට මේ බැංකින් සෙක්ටර් එකේ හොඳ බැංකයක් තෝරගන්න මේ විදිහට ඇනලයිස් කරන්න පුළුවන්. එතකොට දීර්ඝකාලීනව ආයෝජනය කරන කෙනෙක් වගේ ප්‍රධාන එක්ස්පෙක්ටේෂන් එක තමයි නම්බර් 1 කැපිටල් ගේන් එක. ඒ කියන්නේ අද රුපියල් 100ට ගත්තොත් තව අවුරුදු කිහිපයකට පස්සේ මේක ඒ වගේ 2-3 ටයිම්ස් වලට විකුණ ගන්න පුළුවන් කියන එක තමයි පළවෙනි එක කැපිටල් ගේන් එක. දෙවෙනි එක තමයි ඩිවිඩන්ඩ් ඉන්කම් එක. එතකොට මූලික වශයෙන් බලන්නේ කැපිටල් ගේන් එක සහ ඩිවිඩන්ඩ් ඉන්කම් එක. අපිට අන්නේ එක්ස්පෙක්ටේෂන් දෙක බේස් කරලා මේ ඇතුලේ හොඳ බැංක් එකක් තෝරා ගැනීම හැකියාව තියෙනවා. දැන් අපි NDB එක ගත්තොත් දැනට යන්නේ රුපියල් 89ක ප්‍රයිස් එකක්. එතකොට ඒකේ net asset value එක වෙන්නේ රුපියල් 192ක්. එතකොට අපේ කොටසේ සම්පූර්ණ වටිනාකමින් හරි අඩකට මේ වෙලාවේ ගත්තොත් අපි ගෙවන්නේ හරි අඩක්. ඒ කියන්නේ රුපියල් 100 භාණ්ඩයකට අපි රුපියල් 100ට නෙමෙයි දැන් ගන්න යන්නේ රුපියල් 50ට වගේ. එතකොට අපිට එතනම 50ක ලාභයක් තියෙනවා. ඒ විදිහට net asset value ගත්තොත් මේ net asset value price to net asset value අපේ හැම එකේම තියෙන්නේ undervalued. ඒ කියන්නේ net asset value එකට වඩා අඩු price එකක් තමයි මේ වෙලාවේ banking sector එකේ ගොඩාක් companies වල තියෙන. එතකොට NDB එකේ 146යි තියෙන්නේ. Housing Development Bank එකේ ගත්තොත් 146. එතකොට ඒ වගේ අපිට හොඳ undervalued company එකක් මෙතනින් තෝරගන්න පුළුවන් මේ capital gain එක expect කරගෙන. දැන් අපි කියමු net asset value එකට ඉහළ ගියපු එකක් තියෙනවා නම් ඒක පහළීමේ ශීඝ්‍රතාවයක් තියෙනවා. මෙතන ඉහළ ආපු එකක් නම් ඒක පහළීමේ ශීඝ්‍රතාවයක් තියෙනවා. එතකොට
net asset value එකට පහළ වටිනාකමක් තියෙනවා නම් මේ වෙලාවේ ඒක මේ ඉහළ යෑමේ ශීඝ්‍රතාවයක් තියෙනවා. එතකොට මේ වගේ අවස්ථාවක 150කටත් අඩු වටිනාකමක් තමයි ෂෙයාර් එකේ තියෙන. ඒ කියන්නේ හොඳටම අන්ඩර් වැලියු වෙලා තියෙන මේ වගේ අවස්ථාවක මේවා grow වීමේ ඉතාම ඉහළ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඊළඟ ෆැක්ටර් එක විදිහට අපිට ගන්න පුළුවන් ඩිවිඩන්ඩ් කොහොමද අපිට හම්බෙන්නේ කියලා. එතකොට මේ විදිහට NDB එකේ 123.8ක EPS එකක් තියෙනවා. මම මුල වීඩියෝ එක කතා කරා EPS එක බලනවා නම් අපි අනිවාර්යෙන් price earning ratio එකත් එක්ක බලන්න ඕනේ. EPS එක කියලා කියන්නේ කොටසක ඉපයුම. එතකොට අපි මේ කොටසක ඉපයුම සම්පූර්ණ මුදලම අපිට ලැබුණොත් මේ ප්‍රයිස් එකට අද ඉන්වෙස්ට් කරනවා නම් එතකොට අපිට 127ක රිටර්න් එකක් තමයි මේ ෂෙයාර් එකේ තියෙන්නේ. ඒ කියන්නේ කොටසකට රුපියල් 23.8ක් කියන්නේ මේ ප්‍රයිස් එකත් එක්ක කම්පෙයාර් කරොත් ඒ කියන්නේ 127ක රිටර්න් එකක් තමයි තියෙන්නේ. මේ විදිහට අපිට ප්‍රයිස් earning ratio එකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. NDB එකේ 127ක් තියෙනවා. Pan Asia බැංකුවේ 126ක් තියෙනවා. එතකොට ප්‍රයිස් earning ratio එක විදිහට මේ බැංකු දෙක තමයි ඉහළින් ඉන්නේ. ඊට පස්සේ අපිට වැදගත්ම වෙන්නේ ඩිවිඩන්ඩ් එක. එතකොට ඩිවිඩන්ඩ් එක කොච්චර හම්බ වෙනවද කියන එක තමයි අපි. ඒ කියන්නේ අපේ මූලික එක්ස්පෙක්ටේෂන් දෙක කැපිටල් ගේන් එකයි ඩිවිඩන්ඩ් ඉන්කම් එකයි. ඩිවිඩන්ඩ් ඉන්කම් එක කම්පෙයාර් කරොත් සම්පත් බැංකුවේ NDB එකයි තමයි දැනට පහුගිය වර්ෂ 3 දීලා තියෙන. ඒ කියන්නේ 2017 18 19 වර්ෂ 3 ඩිවිඩන්ඩ් එක සලකා බැලුවට පස්සේ මේ ප්‍රයිස් එකත් එක්ක මේ ප්‍රයිස් එකත් එක්ක ඩිවිඩන්ඩ් ටු ප්‍රයිස් රේෂියෝ එක වැඩිම තියෙන්නේ NDB එකයි සම්පත් බැංකයයි. ඒතකොට මේ විදිහට මේ ෆැක්ටර්ස් ඇනලයිස් කරලා අපිට හොඳ බැංකයක් තෝරගන්න පුළුවන්. මේකේ පේන විදිහට ඉහළම මට්ටමේ තියෙන NDB බැංක ඊළඟට මට සම්පත් බැංක එක රෑන්ක් කරන්න පුළුවන්. මේ විදිහට අපි ඔබ ඉන්ට්‍රස්ට් එකක් තියෙන සෑම සෙක්ටර් එකක්ම මෙන්න මේ ටේබල් එක හදලා ඔබගේ ඔබ ස්කෝර් එකක් දීලා ඒ කියන්නේ net asset value එක කන්සිඩර් කරලා dividend to price කන්සිඩර් කරලා price earning ratio earning per share එක කන්සිඩර් කරලා මේ සම්බන්ධයෙන් අපි පහුගිය වීඩියෝ වල සාකච්ඡා කරලා තියෙනවා. ඔබ රෑන්ක් කරගෙන මේ අතුරින් එක කම්පැනියක් තෝරගන්න හැම ඉන්ඩස්ට්‍රි එකකම ඔබ ඉන්ට්‍රස්ට් එකක් තියෙන ඒක ෆීචර් growth එකක් තියෙන ඉන්ඩස්ට්‍රීස් තෝරගෙන ඒකේ best companies investment වලින් best return එකක් දෙන companies ටික තෝරගෙන ඔබට ඔබගේ පෝර්ට්ෆෝලියෝ එක ඩිසයින් කර ගැනීමේ හැකියාව තියෙනවා. බොහොම ස්තුතියි අද දවසේ වීඩියෝ එක නරඹුවා.